පසළොස්වක පොහොයක් කියලා කියන්නේ නරකම දවසක්. මාසෙට දවස් 30යි, වැඩිම වුණොත් 31යි. ඔය 30න් 31න් මාසෙකට එක වතාවක් එන දවසක් පසළොස්වක පොහොය. හැබැයි පසළොස්වක පොහොය දවස නරකයි. ඒකට හේතුව අර කියනවනේ පොහොය දවසට උදැල්ලක් මන්නක් කැත්තක් අරන් වත්තටවත් බහින්න එපා කියලා. කැපුණොත් ලේ ගලනවා නවත්තන්න බෑ. කැලෑවල් අස්සේ රින්ගන්න යන්න එපා කිව්වේ ඇයි? සතෙක් සිව්පාවෙන් දෂ්ට කළොත් විස වැඩි. විස බහින්නේ නෑ. අර කතාවටත් කියනවනේ පොය දවසට හඳ මෝරනකොට පිස්සන්ටත් පිස්සු වැඩි වෙනවා කියලා. පොහොයක් කියලා කියන්නේ පසළොස්වක දවසක් කියලා කියන්නේ නරකම දවසක්. අන්න ඒ නරකම දවස හොඳම දවසක් බවට පත් කරගන්න තමයි පසළොස්වක පොහොය දවසට සිල් සමාදන් වෙලා උපෝසථය රැකගෙන එක තැනකට වෙලා වැඩ ඉන්නේ කියලා අනිත්.